සුබදසක් යාලුවන හැමෝටම Rumesh SL YouTube channel එක සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ යාළුවනේ කොහොමද free data ගන්න විදිය. ඉතින් යාළුවනේ මේක dialog, mobitel, airtel, hutch වගේ මේ වගේ sim හතරටම මම ඔයාලට free data ගන්න හැටි අද කියනවා යාළුවනේ. ඉතින් රටේ වාතාවරණෙත් එක්ක මේ වගේ free data ඔයාලට ලැබෙන එක ලොකු දෙයක්. ඒක නිසා තමයි මම මේ වීඩියෝ එක ගේන්න හිතුවේ යාළුවනේ. ඉතින් මාව subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. පල්ලෙන් bell icon එක click කරන්න. මම දාන අලුත් වීඩියෝ notification මාර්ගය ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න මාව subscribe කරන්න යාළුවනේ. ඉතින් යාළුවනේ වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මුලින්ම මම කතා කරන්න යන්නේ යාළුවනේ mobitel ගැන. මුලින්ම ඔයාලගේ dial pad එකට ගිහිල්ලා #170යි# dial කරන්න. මේකෙන් යාළුවනේ ඔයාලට 1GB ගන්න හැටි මම කියන්න යන්නේ. ඒ වගේම යාළුවනේ ඔයාලට මේකේ ඔයාලගේ money balance එක තියෙන්න ඕන 0. නැතුව මේක ගන්න බෑ යාළුවනේ. 0 වුණ ගමන් මේක ගන්න පුළුවන් මේ කෝඩ් එක ගහලා ඇක්ටිව් කරගන්න. ඊට පස්සේ යාළුවනේ dial කරන්න. dial කරාම යාළුවනේ මෙතන ඔයාලට 9 වෙනිට තියෙනවා emergency data කියලා. අන්නේ අංකය අපි type කරලා send කරන්න. ඊට පස්සේ යාළුවනේ අංක 2 දීලා ඇක්ටිව් කරගන්න. ඊළඟට මම කතා කරන්න යන්නේ යාළුවනේ මෙයාලා දෙන තව ඔප එකක් ගැන. මේකට යාළුවනේ 070 ගේ නම්බරයක් නම් #071 ගහන්න. .70 මොබිටෙල් නම්බර් එක ගන්න #070 ගහන්න. මගේ 71 නිසා යාළුවනේ මම #071 ගහනවා. ඉතින් යාළුවනේ ඊට පස්සේ අපි ඩයල් කරන්න. ඩයල් කරාම යාළුවනේ මේ දෙවෙනියට තියෙනව නේද රීඩම් පොයින්ට් කියලා. අන්න ඒක අංකේ 2 දීලා send කරන්න. ඊට පස්සේ යාළුවනේ මේකේ දැන් මම ඔයාලගේ මේ රීඩම් පොයින්ට් තියෙනවා නම් මේක ගන්න පුළුවන්. රීඩම් පොයින්ට් 50 වුණ ගමන් ගන්න පුළුවන්. මම මේක අරන් තියෙන නිසා යාළුවනේ මට ආයෙ ගන්න බෑ. ඒක නිසා මම මේක කැන්සල් කරනවා. ඊළඟට මම කියන්න යන්නේ යාළුවනේ මෙයාලා දෙන තව උප එකක් ගැන. මේක කරන් තියෙන යාළුවනේ ඔයාලා #111යි# type කරලා ඕකේ දෙන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙතන භාෂාව තෝරගන්න තියෙනවා. ඒකට අංක 2 දෙන්න. සිංහල නම් කැමති භාෂාව තෝරගන්න. මෙතන යාළුවනේ ඔයාලගේ ජාතික හඳුන්වපත් අංකය දෙන්න ඕන. ID card number එක. ඒකට ඔයාලට දෙන්න තියෙන යාළුවනේ මෙතන අවසානට V type කරන්න ඕන. ඒක නිසා මෙතන ඉලක්කම් නිසා ඔයාලා කලින් messenger box inbox එකට හරි ගිහිල්ලා ID card number එක type කරගෙන copy paste එකක් දාන්න. මම මෙතන මගේ එක copy paste එකක් දානවා. ඊට පස්සේ යාළුවනේ මෙතන ඔයාලට අංක 4ක pin එකක් ඇතුළත් කරන්න තියෙනවා. නැවතත් යාළුවනේ මේ අංක 4ම ඇතුළත් කරලා send දෙන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන අංක 1 දෙන්න. ඔව් යාළුවනේ මැසේජ් එක ඔයාලට පේනව නේද? හිතවත් පාඩුවගේ ඔබගේ M-Cash ගිණුම සම්පූර්ණ වෙයි. කියන්නේ යාළුවනේ මේක ඔයාලට 49 data card එකක් එනවා. මෙයාලා account එක අපේ active කරලා පැය 4කට 5කට පස්සේ ඔයාලට 49 data card එකක් එනවා. ඊළඟට මෙයාලා දෙන ඔප එක තමයි යාළුවනේ 2GB GB දෙකක් දෙනවා. ඒ ඔප එක ගන්න හැටි මම කියන්න. මුලින්ම ඔයාලා Play Store එකට යන්න. Play Store එකට ගිහලා search bar එක search කරන්න data mart කියලා. data mart application එක ඔයාලට ඔයාලගේ phone එකෙන් install කරගන්න. megabyte 7 ගානක පුංචි data ප්‍රමාණයක් කැපෙන යාළුවනේ මේ app එක install කරගන්න. ඊට පස්සේ යාළුවනේ app එක open කරගන්න. open කරගත්ත පස්සේ යාළුවනේ මෙතන private plan කියන එක දෙන්න පළවෙනි එක. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙතනින් කරන්න තියෙන්නේ මෙතන
කොනේ තියෙනවා දකුණු පැත්තේ උඩ කොනේ තියෙන ඉන්ටර්නෙට් ප්ලෑන් කියන්නේ කොට ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙතනින් ඔයාලට data plan එකක් ඇක්ටිව් කරගන්න ඕන. ඒ කියන්නේ යාළුවනේ රුපියල් 5ක් දීලා data plan එකක් ඇක්ටිව් කරගත්තට පස්සේ තමයි මේ මෙගාබයිට් 65යි ඒ 2GB දෙන්නේ. ඔයාලට මේක ඇක්ටිව් කරගන්න ඕන නම් යාළුවනේ මෙතන දීලා මෙතන ඇක්ටිව් කියන කොළ පාට බටන් එක ටික් කරන්න. ඔයාලා දැන් ඇක්ටිව් කරගත්ත මෙගාබයිට් 65 data plan එකට යාළුවනේ මෙයා රුපියල් 5ක් කපා ගත්තා වගේම එවෙලෙම ඊට පස්සේ යාළුවනේ හැමදාම මෙයාලා රුපියල් 5 ගානේ කපා ගන්නවා මේ මෙගාබයිට් 65 data plan එක ඔයාලා ඇක්ටිව් කරලා නිසා. ඉතින් යාළුවනේ මේක ඩිඇක්ටිව් කරගන්න ඔයාලා ඩයල් පැඩ් එකට ගිහිල්ලා මේ කෝඩ් එක ඩයල් කරන්න. #170y# ඩයල් කරන්න. ඊට පස්සේ යාළුවනේ මේ හතරවෙනිට තියෙනව නේද ඉන්ටර්නෙට් ප්ලෑන් කියලා. අන්න අංක 4 දීලා සෙන්ඩ් කරන්න. සෙන්ඩ් කරාම යාළුවනේ පළවෙනිට අපි ඇක්ටිව් කරගත්තේ රුපියල් 5 පැකේජ් එක. අන්න ඒකට අංක 1 දීලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන මම මේක ඇක්ටිව් කරලා නැති නිසා මෙතන ඇක්ටිව් කරන්න කියලා තියෙන්නේ. මම මේක කලින් data plan එක ඇක්ටිව් කරලා තිබුණා නම් මෙතන තුන්වෙනියට වගේ ඩිඇක්ටිව් කියලා වැටලා තියෙනවා. එහෙම වුණොත් යාළුවනේ ඔයාලා අංක 3 දීලා මෙතනින් සෙන්ඩ් දෙන්න. ඊට පස්සේ ඔයාලගේ දවසට රුපියල් 5ක ගන්න කපා ගන්න data plan එක ඩිඇක්ටිව් වෙනවා. ගිගාබයිට් 2යි අර මෙගාබයිට් 65ක් තියෙනවා. ඔය ඉතින් යාළුවනේ මොබිටෙල් වල එච්චරයි තියෙන්නේ. ඊළඟට මම ඔයාලට කියන්නේ යාළුවනේ ඩයලොග් ගැන. ඩයලොග් වල #2.6යි# ටයිප් කරලා සෙන්ඩ් කරන්න. ඔය යාළුවනේ මම මේක අරන් තියෙන නිසා මට බෑ. මොකද මම මේකේ මැසේජ් එක දාන්නම් මම ගත්ත මැසේජ් එක. මේක #2.6# ටයිප් කරලා මේක සෙන්ඩ් කරාම ඔයාලට යාළුවනේ කෝල් ටයිම් 250යි මිනිට් ඒ වගේ මැසේජ් 250කුයි 1GB data හම්බ වෙනවා. ආයි යාළුවනේ ඔයාලට මේක දවස් 7කින් නැවත මේ 1GB data ගන්න පුළුවන් යාළුවනේ. ඒ වගේම කෝල් ටයිම් 250යි මැසේජ් 250යි. ඒ වගේම යාළුවනේ #0.7යි ටයිප් කරලා ඔයාලට මේක සෙන්ඩ් කරාම ඒ වගේම මේකේ එමර්ජන්සි ලෝන් එකකුත් දෙනවා ඩයලොග් එකකින්. මම අරන් තියෙන නිසා මම ආයෙත් ගන්න යන්නේ නැහැ යාළුවනේ. මම ඒක නිසා කැන්සල් කරනවා. ඒ වගේම යාළුවනේ අපි දැන් කතා කරමු හච් ගැන. හච්චල දෙනවා තරුවයි 133යි # ටයිප් කරලා හච් එකෙන් ප්‍රී කෝල් data මැසේජ් ගන්න පුළුවන්. ඒකට කිසිම ගාස්තුවක් අය වෙන්නේ නැහැ යාළුවනේ. ඊළඟට යාළුවනේ මම ඔයාලට කියන්නම් Airtel වලින් data ගන්න කොහොමද කියලා. Airtel වලින් data ගන්න ඕනේ යාළුවනේ තරුවයි 250යි # ඩයල් කරලා ඔයාලට MB 250ක් ගන්න පුළුවන්. මගේ දැන් මේක Airtel SIM එක නැති නිසා මම ඔයාලට කෝඩ් එක විතරක් කියන්න. ඔයාලා Airtel SIM තියෙන අය මේ කෝඩ් එක ටයිප් කරලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ ඔයාලට MB 250ක් එනවා. ඉතින් යාළුවනේ ඒ වගේම 123ට කෝල් එකක් අරගෙන Airtel වලින් 1GB data ගන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ මේ වගේ ඔපර් ගොඩක් දෙනවා. මම ඔයාලට අද ගෙනාවා යාළුවනේ මේ වගේ ඔපර් ගොඩක් දෙන කෝඩ් ටිකක්. ඉතින් යාළුවනේ මේ වගේ නැවත අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් මම අදට සමු ගන්නවා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් ලයික් කරන්න ෂෙයා කරන්න. මම දන්නේ මේක අනිවාර්යයෙන් ඔයාලට වැදගත් කියලා. මොකද මේ රටේ වාතාවරණෙත් අනුව ඔයාලා මේ වෙලාවට ගෙදර ඉන්නේ. ඒක නිසා මම ගොඩක් වැදගත් වීඩියෝ එකක් ගෙනාවා කියලා මම හිතනවා. ඉතින් යාළුවනේ මාව subscribe කරන්න, පළල තියෙන bell icon එක click කරන්න. මම දාන අලුත් වීඩියෝ notification මාරේ ඔයාලගේ ළඟට ගෙන්න ගන්න මාව subscribe කරන්න යාළුවනේ. ඉතින් නැවත අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් ඊට සමු ගන්නවා. සුබ දවසක් වේවා.